Hello, boys and girls. ඔන්න ඉතින් ටියෝ ගේමින් අද තව සුපිරියම සුපිරි අප්කමින් ඉවෙන්ට් එකක් අරගෙන. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ඔයාලට සුපිරියක් වෙයි කියලා මං හිතනවා. අද මං ඔයාලන්ට වෙතින් කරන්න යන ගොඩක් බන්දල් වල ක්ලූ එකක් දෙනවා. ඉතින් යාළුවෝ මේ වීඩියෝ ඔයාලට වැදගත් වෙයි කියලා මං හිතනවා. ඉතින් යාළුවෝ මේ වගේ ඉවෙන්ට් ගැන කලින්ම දැනගන්න channel එක subscribe කරලා bell notification එකත් all දාලා තියාගන්න යාළුවේ. ඒ වගේම මතක් කරන්න ඕනේ මං අලුතෙන් WhatsApp group එකක් හැදුවා. ඉතින් යාළුවෝ WhatsApp group වලට join වෙලා ඉන්න මට බැරි වෙලාවත් වීඩියෝ එකක් දාගන්න බැරුව ගියොත් මං අලුතෙන් එන්න තියෙන අප්කමින් ඉවෙන්ට් ගැන අප්ඩේට් එකක් WhatsApp group පැත්තටත් දානවා යාළුවේ. ඒවයේ ලින්ක් මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වගේම යාළුවේ අප්කමින් ගිව්අවේස් වල අප්ඩේට් දාන්නෙත් මං WhatsApp group එකට. ඉතින් යාළුවෝ කැමති අය ඉන්නවා නම් WhatsApp group එකට join වෙන්න පුළුවන්. එහෙනම් කොල්ලෝ අපි යන් අපේ අද වීඩියෝ එකට. ඉතින් යාළුවෝ මේ තියෙන්නේ ඊළඟ මාසේ වලට එන්න තියෙන බුයා පාස් එක. ඉතින් අපිට ගරේනගෙන් දීලා තියෙන TV ඔළුව එක්ක. හැබැයි අවුලක්මත් නෑ, පොඩි ආතල් එකක් තියෙනවා කිට් එකේ. ඉතින් යාළුවෝ මේ වගේ ලස්සන වෝල් එකකුත් හම්බ වෙනවා. මේකෙන් අපිට TV බලන්න පුළුවන්. ඉතින් යාළුවෝ ඔයාලට අලුතෙන් බෑග් එකක් දීලා තියෙනවා. TV එක. ඉතින් ඒක යන යන තැන කට එල්ලගෙන ගිහිල්ලා ඔයාලට ඕන වෙලාවෙ TV බලන්න පුළුවන්. ඉතින් යාළුවනේ TV බැලුවා ඇති. එන්න අපි යමු ගරීනා එකෙන් අපිට ඉදිරියේදී රිටර්න් කරන්න යන්නේ මොනවද කියලා දැනගන්න. බූයා පාස් එකෙන් පස්සේ මං තෝරගෙන තියෙන්නේ ගොඩක් කට්ටිය ආස කරන බනි බන්ඩල් ඉවෙන්ට් එක ගැන. මේ ඉවෙන්ට් එක ගැන නම් ඉතින් ගොඩක් කට්ටිය බලන් ඉන්නවා. ඉතින් යාළුවනේ මේ ගැන කියන්න විශේෂ දේවල් ටිකක් තියෙනවා. ඉතින් යාළුවනේ අපිට මේ ඉවෙන්ට් එකේදී බ්ලැක් බනි එකයි අපේ පරණ බනි එකයි ඊට පස්සේ අපිට අලුතෙන්ම දම් පාට බනියෙක් ඇවිල්ලා ඉන්නවා. ඉතින් යාළුවෝ ඔයාලට බලන්න පුළුවන් දම් පාට බනියව. ඒත් එක්කම යාළුවේ මේ ඉවෙන්ට් එක අපිට එන්න තියෙන සಮ್ಮර් ඉවෙන්ට් එකත් එක්ක. ඉතින් යාළුවේ මේක අපේ ජූලි අන්තිම හෝ අගෝස්තු මුල වගේ වෙයි. තව විශේෂ දෙයක් තියෙනවා යාළුවේ කියන්න, මේ ඉවෙන්ට් එක නම් ජෙම් අනිවාර්යෙන් කනවා. ඒ හින්දා ජෙම් 2500න් වගේ නම් මේක ස්පෙන්ඩ් කරන්න යන්න එපා. අඩුම ජෙම් 4000ක්වත් වැඩි කරලා තියාගන්න යාළුවේ එක බනියෙක් හරි ගන්න පුළුවන් වෙන්න. ඉතින් යාළුවෝ ඊළඟට තියෙන්නේ ගොඩක් කට්ටිය ආස කරන සුපිරිම සුපිරි බන්ඩල් එකක්. ඉතින් යාළුවෝ ඒකත් රිටර්න් කරනවා කියලා ආරංචියක් ඇවිල්ලා තියෙනවා. ඉතින් යාළුවෝ ඒ බන්ඩල් එක තමයි ගෝල්ඩන් ෂේඩ් බන්ඩල් එක. ඉතින් යාළුවනේ මේක මේ මාසේ එනවා කියලා නිවුස් එකක් තියෙනවා. ඒත් ඉතින් ඒක හරියටම ෂුවර් නෑ. කොහොම වුණත් යාළුවෝ ඉතින් මින් ඉවෙන්ට් එකක් ආවොත් ඉතින් කොහොමද ජෙම් කනවනේ. ඉතින් යාළුවෝ 2500 වගේ නම් ගන්න ටිකක් අමාරු. අඩුම ජෙම් 4000ක්වත් අපි රෙඩි කරලා තියාගෙන ඉන්න ඕනේ. ලක් එක තිබ්බත් ඉතින් හම්බෙන්න චාන්ස් එකක් තියෙනවා කලින්ම. මේකත් ඉතින් පරණ සුපිරිම සුපිරි කිට් එකක්. බලන්න යාළුවෝ ඒ පරණ කිට් වල තියෙන ගැම්ම. ඉතින් යාළුවෝ පරණ කිට් වල තිබ්බ ගැම්ම දැන් කිට් වල ගන්න බෑ. කමක් නෑ අපි යන් ඊළඟ බන්ඩල් එක බලන්න. ඊළඟ බන්ඩල් එක තමයි යාළුවෝ කෝබ්‍රා බන්ඩල් එක. ඉතින් යාළුවෝ FIFA 8 anniversary එකේ ලීක් කරලා තියෙන කෝබ්‍රා බන්ඩල් එක. මං හිතනවා ජූලි මාසේ හෝ අගෝස්තු මාසෙ මේ කිට් එක අපිට දෙන්න පුළුවන්. ඒ හින්දා යාළුවෝ ජෙම් ටිකක් වැඩි කරලා තියාගන්න. ඉතින් යාළුවෝ මේ ඔයාලට උඩින් පේන්නේ FIFA official trailer එක. ඉතින් යාළුවෝ මේකේ කෝබ්‍රා බන්ඩල් එක ලීක් කරලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවෝ මේ කිට් එක ගන්න දෙන ගන්න නම් ෂුවර් ගන්න බෑ. ඔයාලා හැමෝම දන්නවා ටෝකන් ටවර් එකේ තත්ත්වය මොකද්ද කියලා. කොහොමත් මේකෙන් ටෝකන් ටවර් ඉවෙන්ට් එකකින්. ඉතින් යාළුවෝ ගන්න කැමති අය ඉන්නවා නම් දැන් ඉඳලම ජෙම් රෙඩි කරලා තියාගන්න. පේනවනේ ඉතින් යාළුවෝ පරණ කිට් ගැන කතා කරන්න දෙයක් නෑ. කියන්න වචන නෑ, ඒ තරම් සුපිරි. පේනවනේ. ඉතින් යාළුවෝ අපි ඊළඟට තෝරගෙන තියෙන්නේ ක්‍රිමිනල් ඉවෙන්ට් එකත් එක්ක එන්න තියෙන ඉමෝට් එකයි ඇනිමේෂන් එකයි ගැන කතා කරන්න වගේම අද වීඩියෝ එකේ කිව්ව එක ගැන කියන්න තමයි මම මේ යන්නේ. ඉතින් යාළුවෝ අපි කිව්වා වගේම හැම වීඩියෝ එකකටම වගේ ගිව් අවේ එකක් තියෙනවා. ඉතින් යාළුවෝ මම මේ වීඩියෝ එකට එක වීක්ලි එකක් දෙනවා. යාළුවෝ ඒක ඔයාලා කරගන්න පොඩිම පොඩි දෙයයි ඔයාලට කරන්න තියෙන්නේ. මම මේ උඩින් පෙන්නන් තියෙන අංක අතර කමෙන්ට් එකක් විදියට දාන්නයි තියෙන්නේ. ඉතින් යාළුවෝ ඒ කමෙන්ට් වලින් ඉරන් මං තෝරනවා. ඔයාලා බය වෙන්න එපා, ඒක මං සාධාරණ විදියට තෝරන්නේ යාළුවනේ වෙබ්සයිට් එකකින්. ඉතින් යාළුවෝ මේ වගේ හැම වීඩියෝ එකකින්ම ගිව් අවේ එකක් දිනා ගන්න ඔයාලටත් පුළුවන්. ඉතින් යාළුවෝ දැන් මං මගේ channel එක subscribe කරලා bell notification එකත් ඕල් දාලා තියාගන්න. මං අලුතෙන්ම දාන වීඩියෝ නොටිෆිකේෂන් එක මාර්ගයෙන් ගෙන්න ගන්න. ඉතින් යාළුවෝ ගෝල්ඩන් ක්‍රිමිනල් ඉවෙන්ට් එකත් එක්ක එන්න තියෙන ඉවෙන්ට් එක. ඒකත් එක්ක එන්න තියෙන වෝල් එක යාළුවනේ. ඉතින් සුපිරිම සුපිරි පහර. ඉතින් යාළුවනේ මේකත් මතක් කරන්න ඕනේ ගෝල්ඩන් ක්‍රිමිනල් එක ගැන විස්තර ඔක්කොම මං කලින් වීඩියෝ එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ වීඩියෝ එකත් ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් යාළුවෝ අපි ඊළඟට බලමු මේකත් එක්ක එන්න තියෙන ඉමෝට්ස් සහ ඇනිමේෂන් එක ගැන. ඉතින් යාළුවෝ ඔයාලට බලන්න පුළුවන් මේකත් එක්ක එන ඇනිමේෂන් එක. ඉතින් යාළුවෝ ඒක නම් මහා පිස්සුව කියලා බැංකුවක් කඩාගෙන ආතල් එකේ යන එක තමයි තියෙන්නේ. ඉතින් යාළුවෝ මේකත් ගොඩක් අය එනකම් බලන් ඉන්න ඇනිමේෂන් එක.. එක නම් සුපිරියක් වෙයි ඉස්සරහට. මේක ඉතින් යාළුවෝ ගොඩ කාලෙකින් ආපු සුපිරි ඇනිමේෂන් එක. ඉතින් යාළුවෝ මේක ගන්න ඔයාලට ජෙම් 1600ක් විතර යනවා. ඉතින් යාළුවෝ 1600ට කලිනුත් එන්න පුළුවන්. ඒක ඉතින් ඔයාලා ලක් එක මත තීරණය වෙන එකක්. අපි යමු අලුතෙන්ම එන්න තියෙන ඉමෝට් පැත්තට. ඉතින් යාළුවෝ මේ ඉමෝට් එකෙන් ඔයා ගේම් එක කොච්චර කල් ඉඳන් සෙල්ලම් කරනවද කියලා පෙන්නනවා. ඉතින් සුපිරියක් තමයි ඉතින්. ඉතින් යාළුවෝ ඔයාලට තව මේ වගේ ලූප් ඉමෝට් එකක් හම්බ වෙනවා. ඉතින් යාළුවෝ සුපිරි ඉමෝට් එකක් ඔයාලත් කැමති නම් මේ ඉමෝට් එක ගන්න. ඉතින් යාළුවෝ අපි ඊළඟට තෝරගෙන තියෙන්නේ FIFA එකේ අප්කමින් ඉවෙන්ට් එකක් ගැන කියන්න. ඒක නම් සුපිරි සුපිරි කිට් එක මේ ඉවෙන්ට් එක. ඉතින් එන්නේ යාළුවෝ ටෝකන් වීල් ඉවෙන්ට් එකට. ඉතින් යාළුවෝ ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ඒ ඉවෙන්ට් එක. ඉතින් යාළුවෝ ඔන්න අපිට කොටි අපු එක තමයි තියෙන්නේ ලස්සන ලස්සන. ඉතින් බලන්න යාළුවේ මාරම ගතියක් තියෙන්නේ ඉතින් යාළුවේ. ඉතින් යාළුවේ බලන්න මුහුණ නම් SMS එකට කියන්නේ බොක්සිං ගහගන්න කොටියෙක් වගේ. ඉතින් ඒ වගේම යාළුවේ ගරීනා එකෙන් අපිට කොටියගේ වයිෆ් වත් දීලා තියෙනවා මෙන්න මේ පැත්තෙන්. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම යාළුවේ ලස්සන බෝල් එකක් වගේම ලස්සන ලස්සන පෙට් කෙනෙක් අපිට අලුතෙන් එන්න ඉන්නවා. ඉතින් යාළුවේ ඉවෝ ගන්න එක මැක්ස් කරගන්න බලන් ඉන්න කොල්ලෝ කෙල්ලෝ සෙට් එකට මං දැන් ගේන්න යන්නේ සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක් ගැන කියන්න. ඉතින් යාළුවේ ඔයාලට මේ ඉවෙන්ට් එකෙන් අඩුවට ඉවෝ ගන්න එක මැක්ස් කරගන්න පුළුවන්. ඉතින් යාළුවේ ඉවෝ ගන්න එක මැක්ස් කරන්න බලන් හිටපු කොල්ලෝ කෙල්ලෝ සෙට් එකට කියන්නේ දැන් තියාම ජෙම් ටිකක් එකතු කරලා තියාගන්න. යාළුවේ නැත්තම් ඉතින් අපරාධේ. එහෙනම් යන් අපි ඒ ඉවෙන්ට් එක ගැන බලන්න. ඉතින් යාළුවේ මේ තියෙන්නේ සුපිරිම සුපිරි ඉවෙන්ට් එක. ඉතින් යාළුවෝ ඔයාලට මේ ඉවෙන්ට් එකෙන් ඉවෝ ගන්න එක ඊළඟ ලෙවල් එකට මාරම මාර අඩුවට දාගන්න පුළුවන්. ඉතින් යාළුවෝ ඔයාලගේ තියෙන ඉවෝ ගන් වල ලෙවල් අප් කරගන්න බලාපොරොත්තුවක් එහෙම තියෙනවා නම් මේක තමයි සුපිරිම ඉවෙන්ට් එක. ඉතින් යාළුවෝ දැන් තියම්ම ජෙම් ටිකක් එකතු කරලා තියාගන්න වැඩිපුර. මේ වගේ ඉවෙන්ට් ඉතින් මිස් කරගන්න එපා අපරාධ යාළුවනේ. ඉතින් යාළුවෝ මේ ඉවෙන්ට් එක එන්න තියෙන්නේ ජූලි අන්තිමට හෝ අගෝස්තු මුල වගේ. එහෙම තමයි දැන් ආපු නිවුස් වල නම් තියෙන්නේ. ඉතින් යාළුවෝ මේ තියෙන්නේ අපිට අලුතෙන්ම එන්න තියෙන ඉවෝ ගන් එක. ඒ තමයි ඔයාලට බලා ගන්න පුළුවන් P90 ඉවෝ ගන් එක. ඉතින් යාළුවෝ මේකේ ඇබිලිටිස් වෙන්නේ ඩැමේජ් 2යි රේට් ඔෆ් ෆයර් 1යි යාළුවේ. ඉතින් යාළුවෝ ඔලු කෑව හැකි. දැන් බලන්න යාළුවෝ P90 Max emote එක සුපිරියක් තමයි ඉතින්. ඉතින් යාළුවෝ ඔයාලා දැන් බලා ගන්න පුළුවන් මේ ගන් එකේ ඇබිලිටිස් ටික මං කිව්වා වගේම. ඉතින් යාළුවෝ මේ P90 ඊළඟ Evo World එකට එනවා. ඉතින් හැමෝම ගන්න try එකක් දෙන්න සුපිරිම සුපිරි ගන් නෑ. ඔට්ට ඉතින් ගින්දර වගේ වදී. නෑ ඉතින් යාළුවෝ ඔයාලට බලා ගන්න පුළුවන් ඉස්සරහට එන්න තියෙන ටෝකන් වීල් ඉවෙන්ට් එකක්. බලන්න යාළුවෝ ඉස්සරහට සුපිරිම සුපිරි ටෝකන් වීල් ඉවෙන්ට් එකක් එන්න තියෙනවා. ඉතින් මාරම ගැම්මක් තියෙන කිට් වල. ඉතින් යාළුවෝ මේ රතු පාට කිට් එක මාරම ලුක් එකක් තියෙන්නේ. ඊට පස්සේ අපිට එන්න තියෙන ටෝකන් වීල් ඉවෙන්ට් එක තමයි මේක. ඉතින් යාළුවෝ මේ කිට් එක අර ඉලෙක්ට්‍රික් බන්ඩල් කිට් එකට සමානව හදපු කිට් එක. ඒ යාළුවෝ ඒකට වඩා නම් සුපිරිම සුපිරි මේ කිට් එක. ඉතින් යාළුවෝ ඔයාලට බලන්න පුළුවන් බ්ලැක් හෝල් වෝල් එකක් එක්ක එන්නේ. ඉතින් යාළුවෝ පට්ටම පට්ට ඉවෙන්ට් එකක් ඉස්සරහට එන්න තියෙනවා. ඒ වගේම මේ යාළුවෝ සුදු කොණ්ඩ බන්ඩල් එකක් එනවා කියලා නිවුස් එකක් තියෙනවා. තාම හරියටම කන්ෆර්ම් වෙලා නෑ. දැනට තියෙන නිවුස් අනුව නම් දෙසැම්බර් වල වගේ තමයි හම්බෙන්න තියෙන්නේ සිංගප්පූර් සර්වර් එකට. ඉතින් යාළුවෝ ඉස්සර සුපිරි කිට් එකක් එයි කියලා බලාපොරොත්තු වෙනවා. ඉතින් යාළුවෝ අදට වීඩියෝ ඉවරයි. යන්න කලින් පොඩි දේවල් ටිකක් තියෙනවා මතක් කරලා යන්න යාළුවෝ ඔයාලට. ඉතින් යාළුවෝ මගේ හැම වීඩියෝ එකටම වගේ ගිව් අවේස් දෙනවා. ඉතින් යාළුවෝ ගිව් අවේස් වල අප්ඩේට් දැනගන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක ඇති WhatsApp group වලට ජොයින් වෙන්න යාළුවේ. ඉතින් යාළුවේ ඒ වගේ අප්කමින් ඉවෙන්ට් ගැන විස්තර දැනගන්න channel එක subscribe කරලා බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් දාලා තියාගන්න. වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එකක් විදියට ඔයාලට ගෙන්න ගන්න පුළුවන් යාළුවේ. ඉතින් යාළුවෝ අදට වීඩියෝ එක ඉවරයි. ඉවර වෙනකම් බලපු හැමෝටම ස්තුතියි. ඉතින් යාළුවෝ හැමෝටම සුබ දවසක්..